Welcome to the English Grammar Master YouTube channel. I'm Tisara Ashadit. In our last lesson, we learned about prepositions. We discussed examples for prepositions. අපි අපේ කලින් පාඩමේදී prepositions වලට එහෙම නැත්නම් නිපාත පද වලට උදාහරණ කතා කරා. අද අපි කතා කරන්නේ ඒකෙන් එක උදාහරණයක් වන in කියන preposition එක ගැන. Today we are going to learn about in. In කියන එකේ තේරුම මම එදා කිව්වා තුල එහෙමත් නැත්නම් ඇතුලේ. හරි. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ in කියන preposition එක භාවිත වන ස්ථාන. අංක 1 යමක් තුල තවත් යමක් ඇති බව ප්‍රකාශ කිරීමේදී අපි in භාවිත කරනවා. ඒක මෙන්න මේ වගේ. අපි මේ වගේ වීදුරුවක් ඇඳේකින් මේ වීදුරුවේ වතුර තියෙනවා. එතකොට යමක් තුල තවත් යමක්. එතකොට වීදුරුව තුල වතුර. අන්න ඒ අවස්ථාවේදී අපි in භාවිතා කරනවා. වීදුරුව තුල කියන්න අපි in the glass. වීදුරුව තුල පෙට්ටිය තුල in the box. කාමරය තුල in the room. මෙතනදී සිංහල තේරුම කාමරය තුල කිව්වා කාමරය ඇතුලේ කිව්වා දෙකම එකයි. මොකද තුල කියන එකේ තේරුම් දෙකම සමානයි. මෙතනදී glass කියන එකට in the glass කියන එකේ තේරුම වීදුරුව තුල නැත්නම් වීදුරුව ඇතුලේ. හරි. අපි බලමු දෙවෙනි අවස්ථාව. in භාවිත කරන දෙවෙනි අවස්ථාව තමයි දවසේ කාලයන් සමග. අපි morning කියලා ගමු පළවෙනි උදාහරණය. morning කියන්නේ උදෑසන. අපි සාමාන්‍ය සිංහලෙන් කියනකොට උදෑසන තුල උදෑසන ඇතුලේ කියලා කියන්නේ නැහැ. අපි ඒ වෙනුවට කියන්නේ උදෑසන දී. අන්නේ දී කියන එක ගන්න මෙතනදී අපි in the morning උදෑසනදී උදෑසන කාලයේදී ඒ වගේ in the evening මෙතනදී මේ the කියන එක ප්‍රොනවුන්ස් කරන්නේ අපි the කියලා. මොකද මේ evening කියන එකේ පළවෙනි අකුර vowel sound එක නිසා. in the evening සවස් කාලයේදී. in forenoon in the forenoon. in the forenoon කියන්නේ පෙරවරුවේදී. මේවනම් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා. in the morning කියන්නේ උදෑසනදී, in the evening කියන්නේ සවස් කාලයේදී, in the forenoon කියන්නේ පෙරවරුවේදී, in the afternoon. අන්න එතනදී මේ the ප්‍රොනවුන්ස් වෙන්නේ the කියලා. in the afternoon කියන්නේ දහවල් කාලයේදී. නමුත් මෙන්න මේ අවස්ථාවේදී
නමුත් මෙන්න මේ අවස්ථාවේදී in the night මෙන්න මේක ලියනකොට අපි රාත්‍රියේදී කියලා ලියනකොට මෙතනදී in the භාවිත කරන්නේ නැහැ. අපි ඒ වෙනුවට භාවිත කරන්නේ at night. මෙන්න මේ at night කියන එකේ තමයි රාත්‍රියේදී කියන අපි අර කලින් උදෑසනදී දහවල් කාලයේදී අන්න ඒ වගේ අර්ථය එන්නේ at night කියන එකේ. රාත්‍රියේදී. නමුත් මෙන්න මේ විදිහට ලියුවොත් in the night කියලා ලියුවොත් එතන තේරුම එන්නේ වෙන එකක්. ඒකේ තේරුම තමයි එදින රාත්‍රියේදී. දින රාත්‍රියේදී. අන්න ඒක හොඳ අවධානයෙන් දැනගෙන ඉන්න ඕන. මොකද මේ දෙක පැටලුණොනේ. පැටලුණොත් සම්පූර්ණයෙන්ම වාක්‍යයක තේරුම වෙනස් කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ in the morning, in the afternoon අන්න ඒ වගේ කියනකොට ඒ දවසේ කාලයත් සමග විශේෂණ පදයක් තියෙනවා. හරියට වෙන මේ වගේ. every, last, next. මෙන්න මේ every කියන්නේ සෑම, last කියන්නේ අන්තිම, next කියන්නේ ඊළඟ. every morning. every morning කියන්නේ සෑම උදෑසනකම. last evening. last evening. next become afternoon. හරි. මෙන්න මේ අවස්ථාවේදී අපි in භාවිත කරන්නේ නැහැ. මේකට අපි in භාවිත කරොත් ඒක වැරදි. in කියලා in every morning. in කියලා ලියලා in every morning කියලා වාක්‍යයක ලියුවොත් ඒක වැරදි. මෙතනදී in last evening ඊයේ සවස කියලා මෙහෙම ලියුවොත් මේ in භාවිත කරලා ලියුවොත් ඒකත් වැරදි. මෙන්න මේ වගේ දවසේ කාලයකට ඉදිරියෙන් මේ වගේ විශේෂණ පදයක් තියෙනකොට අපි එතනට ඉස්සරහින් මුකුත් මේ භාවිත කරන්නේ නැහැ. මෙහෙමම තමයි අපි ලියන්නේ. අපි මෙන්න මේ විදිහට ලියුවොත් ඒක හරි. next afternoon හෙට දවල්. ඊළඟට තමයි කියන්න ඕන මේ විශේෂණ අපි every morning කිව්වා සෑම උදෑසනකම. අන්නේ every වෙනුවට every කියන්නේ විශේෂණ පදයක්. ඒ වෙනුවට සතියේ දවසක් සඳුදා අඟහරුවාද අන්න ඒ වගේ Sunday, Monday, Tuesday කියලා එහෙම විශේෂණ පදයක් තියෙනවා. හරියට මෙන්න මේ වගේ Sunday morning, Sunday morning. අන්න ඒ වගේ සතිය දවසක් විශේෂණ පදයක් විදිහට යෙදුනොත් අපි එතනදී භාවිත කරන්නේ in නෙවෙයි on. මෙන්න මේ විදිහට ලියුවොත් විතරයි මේ වාක්‍යයක මෙන්න මේ විදිහට ලියුවොත් විතරයි ඒ වාක්‍ය හරියන්නේ. Sunday morning කියලා ලියුවත් ඒක වැරදි. in Sunday morning කියලා ලියුවත් ඒක වැරදි. ඊළඟ උදාහරණයක් බලමු අපි.
on Friday evening. මෙන්න මේ වෙයිදී මේ සතියේ දවසක් වාක්‍යයක මුල මැද හෝ අග කියන ඕනම තැනක යෙදුනොත් මේ මුල අකුර Sunday, Friday, Monday, Tuesday, Wednesday ඒ හැම එකකම මුල අකුර කැපිටල් වෙනවා. හරියට අපි නමක් ලියනකොට වාක්‍යයේ කොතන තිබුණා කැපිටල් ලියනවා වගේ. අද මම ඔයාලට කියලා දුන්නේ in කියන නිපාතය භාවිත වන අවස්ථා. ඒවයින් මම අද ඔයාලට දෙකක් කියලා දුන්නා. යමක් තුල තමත් යමක් ඇති බව ප්‍රකාශ කිරීමේදී සහ දවසේ කාලයන් සමග. නමුත් තවත් අවස්ථා තියෙනවා දෙක තුනක්. මම ඒ ටික ගන්නේ ඊළඟ වීඩියෝ එකෙන්. මොකද මේ වීඩියෝ එක තව දික් වුණොත් ඔයාලටත් එපා වෙනවා කම්මැලි බලන්න ගොඩක් දිග වීඩියෝ එකක්. ඒක නිසා මම ඊළඟ වීඩියෝ එකෙන් ඒක අරන් එන්නම් ඔයාලට. එහෙනම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද ඔයාලා දැන් අපි දාන වීඩියෝ ඔයාලගේ ළඟටම එන්නේ. ඔයාලා subscribe කරලා දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා ඒක notification all කියන එක දාලා තියුණොත් විතරයි. නැත්නම් ඔයාලට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් notification එකක් එන්නේ නැහැ. එහෙම කරලා තියෙනවා නම් notification එකක් එනවා. ඔයාලට ඒක උඩ touch කරලා අපේ වීඩියෝ එක අපි දාන සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවාම හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලගේ යාළුවන්ටත් මේක share කරන්න. මොකද ඔයාලට වගේම එයාලටත් මේක වැදගත් වෙන්න පුළුවන්. ඒක නිසා මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඔයාලට නොතේරෙන දෙයක් හරි මට කියන දෙයක් හරි තියෙනවා නම් comment එකක් දාලා පල්ලෙහාම comment section එකෙන් කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කියනවා නම් මම හැමදාම කියනවා එක පාඩම් වලට අදාළව ඔයාලට කියනවා කියලා paper එකක් Google form paper එකක් සහ පොඩි game එකක්. නමුත් අද මම ඒක ගෙනාවේ නෑ. මම articles පාඩමට එකක් හදලා ඉවරයි. ඔයාලට ඒක මම දුන්නා කලින් prepositions ගැන discuss කරනකොට අපි අද මම ඒකේ දෙවෙනි කොටස ගේන්නේ නෑ. මොකද එක ළඟ සති දෙකක් දෙන්න විදියක් නෑ. මේ prepositions පාඩමට ගොඩක් දිගයි. ඒක නිසා මම ඊළඟ වීඩියෝ එකෙන් හරි ඊට පස්සේ වීඩියෝ එකෙන් හරි ඔයාලට ඒක අනිවාර්යෙන් ගේනවා. ඔයාලට පුළුවන් අපේ Telegram group එකත් එක්ක එකතු වෙන්න. ඒකෙදී අපි දවසට එක ගානේ MCQ questions තාංගයක් තියෙනවා. සාමාන්‍යයෙන් ප්‍රශ්න 25ක වගේ. ඔයාලට ඒකට join වෙන්න පුළුවන්. අපි ඒකේ vocabulary දෙනවා දවසට 3 ගානේ. ඒ වගේම අපි මේ දාන වීඩියෝ වලට paper වලට link වලට අදාළ paper වලට games වලට අදාළ link ඔයාලට ඒකෙන් ගන්න පුළුවන්. අපි ඒකට දානවා. ඔයාලට ඇත්තටම මේ YouTube වීඩියෝ වලට වඩා දෙයක් ඒකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලා Telegram ඉන්නවනම් අනිවාර්යෙන් ඒකට join වෙන්න. මොකද ඔයාලට ඒක මීට වඩා වැදගත් වෙන්න පුළුවන්. හරි. එහෙනම් අපි මේකේ දෙවෙනි කොටසෙන් හම්බ වෙමු. Goodbye and see you again.